දකුණු කොරියාවේ හෝ වෙනත් කිසිදු රටක පදිංචියට යාමට තමාට අවශ්‍යතාවක් නොමැති බවත් දේශපාලන ප්‍රතිවාදීන් ගෙන යන මෙවැනි අසත්‍ය ප්‍රචාර තරයේ ප්‍රතික්ෂේප කරන බවත් මෛත්‍රීපාල සිරිසේන මහතා අවධාරණය කරනවා. තමාට අධිකරණ වාරණ නියෝගයක් තිබෙන බැවින් පක්ෂයේ බලයලත් නිලධාරීන්ගේ සහභාගීත්වයෙන් ගම්පහ නගර සභා භූමියේදී ලෝක කම්කරු දිනය සාර්ථකව පැවැත්වීමට කටයුතු සූදානම් කරමින් පවතින බවයි හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා නිකුත් කළ නිවේදනයේ දැක්වෙන්නේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ගම්පහ මැතිවරණ කොට්ටාසේ සංවිධායකවරු සහ පක්ෂ ක්‍රියාකාරීන් පිරිසක්ද අද මාධ්‍ය හමුවක් පවත්වමින් මෙලෙස අදහස් පළ කළා. ඉතාමත්ම කනගාටුවෙන් වුණත් ප්‍රකාශ කරන්නට ඕනේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා 2015 ඉඳලා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය වලපල්ලට අදමින් තිබෙනවා. ඒ නිසා අපි මෛත්‍රීපාල සිරිසේන මහත්මයාට කියනවා මේ පක්ෂය තවදුරටත් වලපල්ලට ඇදලා දාන්නේ නැතුව මේ රටේ වැඩිපුරම කාලයක් ඉතිහාසයේ පාලන බලය හෙබවපු ශ්‍රී ලංකා නිදහස් පක්ෂය චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිනියට නායකත්වය බාර දෙන්න ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මෙවැනි තත්ත්වයකට උදා වෙන්න අවශ්‍ය නැහැ. හොඳ ශක්තිමත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂය හොඳ සංවිධාන ශක්තියක් තිබුණු පක්ෂයක්. එහෙමනම් අද අපි බෙදෙන්න හොඳ නැහැ. අපි සියලු දෙනාම ඒකරාශී කරගෙන මා හිතන්නේ චන්ද්‍රිකා කුමාරතුංග මැතිනියගේ නායකත්වයෙන් පක්ෂයේ ඉදිරියට ගෙන යන්න ලොකු ශක්තියක් ලබා දෙන්න ඕන. මහින්ද රාජපක්ෂ මහත්තයාවත් දින 50 ආණ්ඩුවකට ගෙනල්ලා අමාරුව දැම්මේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපති. ඒ වගේම දැන් අර හොඳ කීර්තිමත් හොඳ නීතිඥවරයෙක් වශයෙන් කටයුතු කරන විජේදාස රාජපක්ෂ මැතිතුමත් අමාරුවේ දාන්න හදන්නේ මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා. දාලා ඉවරයි. මේ මැයි පළවෙනිදා ගම්පහ ආසනේ තියන්න තියෙන මැහි රැලියේ කියලා සිටිනවා අපේ ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකයන්ට. මේක ගණන්නේ මහා විහිළුවක්. මේ නොමගැරීමක් ඔබතුමන්ව කරුණාකර ඔබ දෙවරක් හිතන්න යන්න ඉස්සෙල්ලා. පක්ෂය ගොඩගෙන සීලු දෙනාම එකමුතුව කටයුතු කරන්න ඉල්ලීම චන්ද්‍රිකා කුමාරතුංග මැතිනියගේ මේ පණිවිඩය ලංකාව පුරා ලෝකෙ පුරා ගෙන යාම තමයි අපේ අරමුණ වෙන්නේ. එතුමිය අපේ පක්ෂය තුල කිසිම නායකත්වයක් ඉල්ලන්නේ නැත්නම් එතුමිය වටා එක්රොක් වෙන්න ඇයි බැරි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අපේ ඉන්න නායකින්ට? මේක මහගෙදර. ඒ බව අමතක කරන්න එපා කිසි කෙනෙක්. මේ මහගෙදරට එන්න බැරි ඇයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය අපේ ඉන්න නායකින්ට එතුමිය වටා එක්රොක් වෙලා මේ පක්ෂය ඉදිරියට ගෙන යන්න. මේ මෙතන ඉන්න කට්ටිය ඒකමතිකව කැමතිද චන්ද්‍රකාපතිගේ බලයට ගෙනවද නැත්නම්? ඔව් අපි කැමති. අපි කැමති. අපි සිරු දනම කැමති. ඒක තමයි පක්ෂය. අමාත්‍යලංග කාර්යසභාව ආදරය කරනවා කියන්නේ කොහොමද? අනිවාර්යයෙන්ම ඒක සිදු වෙනවා. අද මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාට ඔය පටිසන් දෙන්නේ කතෝලිකෙක් වශයෙන් කියන්නේ අපේ දෙවියන් වහන්සේ උන්වහන්සේගේ දේව මෙහෙට කරපු ඒ ජාතික අපරාධය ඒ ව්‍යසනය ඔහු පසුපසාද ලූබදිනවා. ඔහුට ඒකෙන් බේරෙන්න බෑ ඔය මුකෙන් බේරුණත්. අපි සියලු දෙනාම මේක මරාගෙන මැරෙන්න හරි මේ පක්ෂය ගරු චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිනියගේ නායකත්වයේ වටතේ අපි කටයුතු කරනවා. මේ අතර අමාත්‍ය විජේදාස රාජපක්ෂ මහතා වෙනුවෙන් ආශිර්වාද පූජාවක් බෙල්ලන්විල රජමහ විහාරස්ථානයේදී පැවැත්වුණා. එම අවස්ථාවෙන් අනතුරුව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මැයි දින රැළිය පැවැත්වීම සම්බන්ධයෙන් ඒ මහතා අදහස් පළ කළා. දැන් මේ වෙනකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය යම් යම් අරමුදු තියෙනවා. ඉතින්දී ඔබතුමාට වාරණයක් ඇවිල්ලා. ඔබතුමා නිහඬ. පක්ෂයේ කිසිම අර්බුදයක් නැහැ. හතර පහ දිනකගේ අර්බුදයක් තියෙනවා. එළියේ ඉඳන් අර්බුද කරගන්නවා. දැන් ඔබතුමාට ලැබිලා තියෙන තනතුර මොකක්ද? තනතුර දන්නෝනේ දැනගෙන න්යාය මෙතෙන්ට. අර්බුදයක් නැහැ කිව්වට දැන් ලේකම්වරේ කවුරුතින් පොත් කළද? ඒක තමයි මම පැහැදිලිව කිව්වේ පක්ෂයේ අර්බුදයක් නැහැ. පක්ෂයේ එළියේ ඉන්න හත් අට දිනකගේ අර්බුදයක් ඒගොල්ලෝ කුලල් කා ගන්නවා. ඒ අර්බුදය ගැන ඒගොල්ලන්ගෙන් අහගන්න. එතකොට දැන් මේක නීත්‍යානුකූල පසුබිමක් නැද්ද? නීත්‍යානුකූල පසුබිම උසාවියෙන් තීන්දුව කරනවා. ඒකට ඔබතුමා යනවද මොකක් කරේ අපිට? ඒක අවශ්‍ය වෙලාවට අවශ්‍ය කටයුතු කරනවා. සීලම පක්ෂවල දැන් මේ වගේ මැදිනේට ලෑස්තිලා දෙනවා. ඔබතුමාට මැදිනේ ගැටලුවක් ඇයිද ඔය දෙක? අපිට කිසිම ගැටලුවක් නැහැ. අපි ගම්පහ නගර සභා පිටියේදී උත්කර්ෂවත් ආකාරයට කිසිදු දේශපාලන පක්ෂයකට කරන්න බැරි තරමේ සාර්ථකම ඉරලියක් පවත්වනවා. ඔබතුමා ඇයි එක පාටම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ඉල්ලන්න ඉතුරු? ඒක ඉතින් මේ පන්සලේදී අපි ධර්මය ගැන විතරයිනේ කතා කරන්නේ. ඉතුරු වෙන තැනකදී කතා කරමු.